250යි බත්තයක් ගත්තා. අද වැඩ කෙරුවා කඩෙන් කන්න යන්නේ. බලමු. බෝංචි තෙල් දාලා තියෙන අද ෆ්ලෑෂ් නෑ ෆෝන් එකේ. පපඩම් දෙකක් දුන්නා. පරිප්පු මේ කිරට උයලා මට මේ විදිහට උයා ගන්න තමයි අමාරු, මං ආසයි. තියෙනවා මේ කැබේජ් ගෝවා මේ සලාද එක වගේ විතර. අල තියෙනවා, අල කෑලි තුනක්. පාඩු නෑ. ඉතින් රුපියල් 250ට මේ උදේ දැම්පුවම මඤ්ඤොක කෑල්ලකුත් තියෙනවා. බලමු ඉතින් ඔක්කොන්ගෙන්ම ටික ටික අරගෙන කටක් කාලා රසද කියලා. මං මේ කඩෙන් කන්නේ ගොඩ දවසකට පස්සේ උයාගෙන කරගෙන තමයි කෑවේ. රසයි. හොඳයි, ඇත්තටම හොඳට තියෙනවා. මරු. ෂෝක් හොඳට තියෙනවා. පාඩු නෑ. රුපියල් 250ට පාඩුම නෑ, ෂෝක් සුපිරි. මේක මේ සඳනිගල අයියා කියන කඩේ සුපිරි කෑම එක. ෂෝක්.